සුපුරුදු විදිහටම අයිබෝන් කියලා පිළිගන්නවා අද දිල්ෂාන් TG YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැම දිනෙකම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ හරි විදිහට කොහොමද Facebook page එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි මෙතෙන්දි කතා කරනවා කොහොමද Facebook page එකක් හදාගන්නේ, මේකේ තියෙන basic settings ටික කොහොමද හරියට හදාගන්නේ, මේකට cover photo එකක් upload කරගන්න විදිය, profile picture එකක් upload කරගන්න විදිය, හරි විදිහට හරි sizes වලට. ඉතින් මේ හැම දෙයක් ගැනම අපි මෙතෙන්දි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් අපි බලමු 2021 කොහොමද Facebook page එකක් හරි විදිහට සකස් කරගන්නේ කියලා. ඉතින් මම මෙතෙන්දි පෙන්නන්නේ කම්පියුටර් එකක් පාවිච්චි කරලා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඒ වගේම මගේ අනිත් channel එක Sinroid කියන YouTube channel එක. එතෙන්දි මම කතා කරලා තියෙනවා මේ වැඩේම. ඒ කියන්නේ Facebook page එකක් හදන එකම කොහොමද 100%ක්ම මොබයිල් ෆෝන් එක විතරක් පාවිච්චි කරලත් කරන්න කියලා. ඉතින් ඒකේ link එකක් මම description එකෙන් දෙන්න. ඔයා මොබයිල් ෆෝන් එකක් එක්ක විතරක් වැඩ කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් Sinroid කියන මගේ YouTube channel එකේ තියෙන ඒ වීඩියෝ එක බලලා තනියම ෆෝන් එක පාවිච්චි කරලා Facebook page එකක් හරි විදිහට සකස් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක බැලුවොත් ඔයාට පුළුවන් කම්පියුටර් එකක් පාවිච්චි කරලා කොහොමද Facebook page එකක් හදන්නේ කියලා හරි විදිහට දැනගන්න. එහෙමනම් අපි යමු අද වැඩේට. ඉතින් දැන් තියෙන Facebook UI එකත් එක්ක නැත්නම් මේ user interface එකත් එක්ක අපිට මේ වැඩේ ගොඩාක් පහසු කරලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ account එකට log වුණාට පස්සේ මෙන්න මේ මෙතන තියෙන plus icon එක click කරගන්න එක විතරයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් මේ pages කියන එකට එන්න. ඒ කැමති විදිහකට ඔයාලට මෙතන යන්න පුළුවන්. ඉතින් pages එක click කරගත්තොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් create new page කියන මේ බටන් එක හරහා page එකක් සකස් කරගන්න. එහෙම නැත්නම් මෙතන මේ තියෙන plus sign එක click කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් page කියන එක තෝරගන්න. එතනින් ඔයාලට පුළුවන් අලුත් page එකක් හදා ගන්න. ඉතින් ඔයා මෙතනින් page කියන එකට ගියත් මෙන්න මෙතන තියෙන create new page කියන එකට ගියත් කිසිම වෙනසක් නැහැ. එකම page එකකට එකම තැනකට තමයි යන්නේ. එතනින් ඔයාලට ගොඩක් ලේසියෙන් page එක හදා ගන්න පුළුවන්. දැන් මම මේ create new page කියන බටන් එක click කරගන්නවා. ඔන්න ඒ විදිහට බටන් එක click කරගත්තට පස්සේ අපිට මේ විදිහේ window එකක් තමයි ලැබෙන්නේ. අපි බලමු කොහොමද page එකට නමක් සහ මේ විස්තර ටික මෙතනින් එහාට fill කරගන්නේ කියලා. ඉතින් මෙතන අහනවා page name එක. මෙතෙන්දී අපිට කැමති නමක් දෙන්න පුළුවන්. අපි මෙතෙන්දී අපි sample name එකක් මොකක් හරි දෙමු. දෙන්න animal word කියලා. ඊට පස්සේ මේ අහනවා category එක මොකක්ද කියලා. මෙතෙන්දී මේ අහන්නේ වගේ මේ page එක funny page එකක්ද, එහෙම නැත්නම් fan page එකක්ද, එහෙම නැත්නම් educational page, political page එකක්ද, news page එකක්ද, එතන ෂොප් එකකට සම්බන්ධ page එකක්ද, මේ විදිහට ඔයාගේ page එක අයිති වෙන්නේ මොන category එකකටද කියලා තමයි මෙතන මේගොල්ලෝ අහන්නේ. ඉතින් ඔයාගේ page එකට ගැලපෙන category එක මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන දෙනවා education කියලා. education website කියන එක මම තෝරගන්නවා. ඊට පස්සේ description එකේ type කරන්න පුළුවන් මොන වගේ දෙයක් සම්බන්ධයෙන්ද මේ page එක තියෙන්නේ කියලා. උදාහරණයක් විතර ඔයා ෂොප් එකක් වගේ කරන කෙනා පොඩි පැහැදිලි කිරීමක් මෙතෙන්ට දාගන්න පුළුවන්. මේ විදිහට මොකක් හරි පැහැදිලි කිරීමක් මෙතෙන්ට ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඒ විස්තර ටික දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ පුරවපු විස්තර page එකේ ඇත්තටම පේන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට පේන්නේ about එක යටතේ තමයි අපි දාපු description එක මේ විදිහට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. එහෙමනම් ඔයා මෙතෙන්ට වැටෙන විස්තරය තමයි මෙතන දාන්න ඕනේ. ගොඩක් ලේසියෙන් මේක බලා ගන්න පුළුවන්. ඔයාගේ category එක පෙන්වන්නේ නමට යටින්. ඔට ගොඩක් ලේසියෙන් එතකොට ඒක බලා ගන්න පුළුවන් කොහොමද පේන්නේ කියලා. ඔයාගේ නම පෙන්වන්නේ මේ විදිහට. හැම දෙයක්ම ගොඩක් ලේසියෙන් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ create page කියන මෙන්න මේ බටන් එක මම ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරගත්තාට පස්සේ තවත් මේ විදිහට යටින් options දෙකක් අපිට අලුතෙන් ලැබිලා තියෙනවා. තමයි profile photo එක සහ cover photo එක. ඉතින් ඔයාලට බලන්න මේ add profile picture කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය කරන profile picture එක මෙතෙන්ට select කරලා දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ ලැප් එකේ තියෙන ෆොටෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරලා දෙන්න. ඔයාලට පුළුවන් ඔයා කලින් ඩිසයින් කරගත්ත හෝ දාන්න බලාපොරොත්තු වෙන ඉමේජ් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ලයිව් ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන් ඒක page එකේ ඇත්තටම කොහොමද පේන්නේ කියලා. ඊට පස්සේ cover photo එක. cover photo එක ඇඩ් කරද්දිත් ඒ විදිහමයි ඔයා කැමති කලින් ඩිසයින් කරගත්ත cover photo එකක් මේ විදිහට මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. මගේ වීඩියෝ එකේ description එකේ දාන්නම් මේ Facebook cover photo එකක් ඩිසයින් කරගද්දි මොන වගේ size වලින්ද මේක ඩිසයින් කරගන්න ඕනේ කියලා. ඉතින් ඔය විදිහට තමයි ඒකත් අපිට අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. අප්ලෝඩ් වුණාට පස්සේ මෙතන කෙලින්ම live preview එකක් බලා ගන්න පුළුවන් මේක page එකේදී ඇත්තටම මොන විදිහටද
අපිට පේන්නේ කියලා. ඒ වගේම මට පේන්නේ drag to position කියලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මෙතනින් drag කරලා මේක හරියට position එක හදා ගන්න පුළුවන් කමක් තියෙනවා මේ විදිහට කොහොමද තියෙන්න ඕනේ කියලා. හරි. ඒකත් කරාට පස්සේ යටින් තියෙනවා save කියලා බටන් එකක්. මේක එකපාරක් ක්ලික් කරගන්න. දැන් ඔන්න අපි කරපු හැම change එකක්ම page එකේ save වෙලා මේ විදිහට page එක ඇතුළට යනවා. මෙතෙන්දි මෙයාලා මුලින්ම කියන අපිට WhatsApp number එක කැමති නම් add කරන්න කියලා. ඒව එච්චර වැදගත් නැහැ. close කරලා දාන්න. අයින් කරලා දාන්න. ඔන්න මේක තමයි ඔයාගේ page එක. මෙතන ඔයාගේ Facebook page එක. ඉතින් ඔයාලට පේන්න ඇතිනේ. ඔන්න දැන් cover photo එක update කරා කියලා post එකක් වෙලා තියෙනවා. මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. like count එක ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ බේසික්ම settings ටිකක් කොහොමද මේ page එක වැඩ කරන්න කියලා. දැන් ඔයාට යම්කිසි අවස්ථාවක ඕනේ වුණොත් එහෙම ඔයාගේ යාළුවෙක්වත් මේකට ඇඩ්මින් කෙනෙක් විදිහට මම මේ කතා කරන්න මිනිස්සු ගොඩක් දිනෙට තියෙන ප්‍රශ්න කොහොමද page එකට තව කෙනෙක් ඇඩ් කරගන්නේ මේ වගේ දේවල්. ඇඩ් කරගන්න ඕනේ වුණොත් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතනින් settings කියන එකට යන්න. ඒකේ තියෙනවා page roles කියලා. page role එකට ගියාට පස්සේ ගොඩක් පහසුවෙන් ඔයාට මෙතනින් ඔයාගේ යාළුවෙක්ව ඇඩ් කරන්න පුළුවන්. මෙතනින් තෝරන්න පුළුවන් editor ද moderator ද advertiser ද analyst ද කියලා ඇඩ් කරගන්න පුළුවන්. admin කෙනෙක් විදිහට ඇඩ් කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාගේ යාළුවන්ව ඇඩ් කරගන්න පුළුවන්. ඔයාගේ යාළුවාගේ Facebook name එක තමයි මෙතන type කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ page info එකට ආවොත් එහෙම අපි දැන් type කරගත්ත page info මේ description එක, page එකේ name එක, about එක මේ වගේ දේවල් මෙතනින් තමයි වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ගොඩක් දේවල් තියෙනවා ඔයාලට පේනවා ඇති. මේ දේවල් ඔයාලට පුළුවන් ගොඩක් පහසුවෙන් edit කරගන්න. ඒ වගේම template and tabs එකට ගියොත් එහෙම page එක පෙන්වන්න ඕන මොන template එකෙන්ද කියලා මේක ගොඩාක් වැදගත් වෙන දෙයක් නෙවෙයි. ඔයාලට ඉතින් edit button එක පාවිච්චි කරලා මේ විදිහට ඔයාගේ page එකට ගැලපෙන category එක තියෙන එකක් පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. එතකොට මෙතන මේ තියෙන මෙන්න මේ tag ටික තමයි වෙනස් වෙන්නේ. tab ටික. දැන් වීඩියෝ page එකක් ගත්තොත් එහෙම live video group මේ ටික පොඩක් ඉස්සරහට දාලා තිනවා. මොකද වීඩියෝ සම්බන්ධයෙන් මේක වැඩිපුර ප්‍රසිද්ධ නිසා. දැන් politician ගත්තොත් එහෙම ඔයාලට පේන ඇති about එක තමයි ඉස්සරහට අවිල්ල තියෙන්නේ. ඒ වගේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට පුළුවන් කැමති විදිහක් බලලා වෙනස් කරගන්න. සහ පෙනෙන බටන් ටිකට ඔයා කැමති නැත්නම් මෙතනින් ඔයාලට ගොඩක් ලේසියෙන් ඒව on off කරගන්න පුළුවන්. මේ groups වගේ දේවල් අවශ්‍ය නැත්නම් අයින් කරගන්නත් පුළුවන්. ඒ වගේ තියෙන පිළිවෙල මාරු කරගන්නත් පුළුවන් මේ විදිහට උඩට මාරු කරලා. ඉතින් ඔය වගේ දේවල් තමයි මේ settings වල තියෙන්නේ. ගොඩාක් වැදගත් වෙන දේවල් නැහැ. සාමාන්‍ය කෙනෙක්ට අලුතෙන් page එකක් පටන් ගන්න කෙනෙක්ට ඊට පස්සේ ඔයාගේ යාළුවන් මේකට invite කරන්න පුළුවන්. කොහොමද invite කරන්නේ? ඉතින් page එකේ මෙන්න මෙතන මේ තියෙන dot තුනක icon එකත් එක්ක තියෙන button එක click කරගන්න. මෙතන තියෙනවා invite friends කියලා. ඒක click කරගත්තට පස්සේ ඔයාගේ යාළුවෝ ඔක්කොම ටික පෙන්නනවා. එතනින් පුළුවන් යාළුවෝ ටික mark කරලා මේ send invite කියන මේ button එක click කරගන්න. දැන් මගේ account එකේ කිසිම යාළුවෙක් නැහැ. ඒ නිසා තමයි මෙහෙම පෙන්නන්නේ. ඔයාගේ account එක තිබ්බොත් එහෙම ඔක්කොම ටික එකපාර mark කරා send invites කියන එක click කරගත්තා. එතකොට ඒගොල්ලන්ට invite එකක් යනවා මේ page එකට like කරන්න කියලා. ඒ වගේම ඔයාලට වෙනත් මෙතන add button කියලා තියෙනවා. ඉතින් එතනටත් ඔයා කැමති button එකක් add කරගන්න පුළුවන්. ඔයාලට YouTube channel එකක් තියෙනවා. ඔයාලට website එකක් තියෙනවා. නැත්නම් ඔයාලට message එකක් දාන්න පුළුවන් විදිහට මේ විදිහට button එකක් add කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලට පේනද මෙතන තියෙන button set එක use app කියලා තියෙනවා. ඔයා මොකක් හරි app එකක් සම්බන්ධ page එකක් නම් කරන්නේ මේ use app කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට දැන් අපි හිතමු call now එක පාවිච්චි කරන්න කියලා. ඔයාලට තියෙන මෙතන phone number එක දාන්න. call now button එක click කරපු ගමන් ඔයාගේ page එකට ආපු කෙනාට ඔයාලට call එකක් ගන්න පුළුවන්. ඒ විදිහට මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් ඔයාලට ගැළපෙන විදිහට මෙතෙන්දී පාවිච්චි කරන්න. ඉතින් ওই දේවල් ටික තමයි page එක සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. මගේ ඊළඟ වීඩියෝ එකකින් එනවා කොහොමද page එකට post series එකක් එකපාරම හදාගන්න කියලා. ඔයා කැමතිද post 100ක් විතර එකපාර මෙහෙම කරද්දි හදාගන්න. එහෙමනම් මගේ ඊළඟ වීඩියෝත් එක්ක එකතු වෙන්න. ඒකෙදි මම කියලා දෙනවා මේ වැඩේ කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති කොයි විදිහටද Facebook page එකක් අපි design කරගන්න කියලා. design කරගන්න නෙවෙයි සකස් කරගන්න කියලා. මේකට කොහොමද අපි අපේ images add කරලා settings ටික හරියට හදලා මේක page එකක් විදිහට publish කරන්න කියලා ඔයාලා දැන් දකින්න ඇති. ඉතින් මම ඊළඟට වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු ඉන්නවා. අපිට අවශ්‍ය කරන Facebook cover photos කොහොමද design කරගන්නේ? මේකට අවශ්‍ය කරන profile pic එකට අවශ්‍ය කරන logo එකක් කොහොමද අපි ගොඩක් ලේසියෙන් design කරගන්නේ? ඒ විතරක් නෙවෙයි අපිට කොහොමද එකපාර post 100 200ක් හදාගන්න පුළුවන් වුණොත් page එකට දාන්න. මේක හරිම පහසුයි. ඔයාලට දිනපතා post හදා ඉන්න දෙයක් නැහැ. එතකොට එකපාරම ඔයාලට 100 200ක් හදාගත්තොත්
මේක එක දවසක් ඇතුළට ෂෙඩියුල් කරන්න පුළුවන් මාස 3ක් වුණත් පේජ් එක තනියෙන් රන් වෙන විදිහට. ඉතින් මේ ටෙක්නික් එකත් මම ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දෙනවා මගේ ඉස්සරහ වීඩියෝ එකදී. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. එතකොට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්කමක් තියෙනවා. යටින් තියෙන රතු පාට බටන් එකක් එකපාරක් ක්ලික් කරන්න එක අලු පාට වෙයි. එතකොට තමයි ඔයාලට channel එක subscribe කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.